Fly me to the moon and let me play among the stars. Let me හැමෝටම සුබ දවසක්. අද ඔක්තෝබර් 8 වෙනිදා 2024 ඔක්තෝබර් 8 වෙනිදා තව හරියටම දවස් දෙකකින් මගේ හබිගේ බර්ත්ඩේ එක. ඉතින් අද එයා ගෙදර නැහැ, ඔෆිස් ගියා. මට හරියටම ෂුවර් 10 වෙනිදාට එයා ඔෆිස් යන්න ගන්නේ ගෙදරදී. ඉතින් මට මොකද රෙඩි කරගන්න වෙන්නේ නැහැ. එයා ගෙදර හිටියාම එයාත් එක්ක තමයි මොන හරි ගන්න කරන්න යන්නේ හැමදේම කරන්න. ඒ නිසා මට එකපාරට අයිඩියා එකක් ආවා. ගෙදර නැති දවසේ එයාට මොකක් හරි සර්ප්‍රයිස් එකක් දෙන්න බර්ත්ඩේ එකට ප්‍රී බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකක් කරන්න. ඉතින් දැන් මම ලෑස්තිලා ඉන්නේ. මම දැන් යන්න හදන්නේ. මට ඕනේ බඩුවගයක් තියනවා ගන්න. අපි ගිහිල්ලා බලමු මොනවද තින්ගිලා ගන්න ඒවා. මොකක් හරි කරන්න ඕනේ. මොකක් බඩුව අයිඩියා එකක් තියෙනවා. බලමු ඒක කරන්න යන්න. ඔක්කොම ලෑස්ති වෙලා එළියට බහින්න යද්දි දැනගත්තේ මගේ බැංක් කාඩ් එක නැහැ. ඒක යා ළඟ. දැන් මම ෂොප් එකට යනවා. ගිහින් බලමු බඩු ගන්න පුළුවන් වෙයිද කියලා. බලමු කොහොම හරි කරන්න. අද හොඳටම අවුවයි. මම කොඩයක් ගත්තම මම තොප්පිය දාගත්තා. අපි ෂොප් එකට මෙතන ඉඳලා මම හිතන්නේ කිලෝමීටර් එකක් විතර තියෙනවා. කිලෝමීටර් එකක් විතර තියෙනවා. මම ගිහිල්ලා නැහැ. යම් බලන්න. යතුරු බලගන්න. යතුරු නැත්නම් හරි යතුරු තියෙනවා. අපි යන්න. මම යන්නේ LD ෂොප් එකට. ඒක තමයි මට ළඟම ෂොප් එක. මම කේක් එකකුත් ගන්න බලන්න යන්නේ. කේක් ෂොප් එකකුත් ඒ ළඟම තියෙනවා. බලමු. ඔක්කොම කරගන්න බැරි වෙනවා. කිසි දෙයක් කරගන්න බැරි වෙනවා. ඒ කරන්න බැරි වෙනවා. මම සල්ලි නැහැ. කාඩ් එක නැහැ. ඔක්කොම ඉවරයි. එහෙනම් අර පාටිත් ඉවරයි. සෙලිබ්‍රේෂන් උත් ඉවරයි. තනියම යනවා මම. හොඳ දවසක්. ඔක්සමා ලස්සන පුදුල දෙන ගාඩන් එකේ. මේ ටික හරි ලස්සනයි. මේ බලන්න මෙයා කොණ්ඩේ. කොහෙද යන්නේ? ෂොප් එක ආර මාරු ෂොප් එකට තියෙනවා. ගන්න පුළුවන් වේද නේද ප්‍රශ්න. බඩ ටික කොහොම හරි ගත්තා. දාපු ෆුඩ් ඕඩර් එකන එයාට මරන්න කිව්වා. මට යන්න බෑ සිටි එක පැත්තට. කොහොමද යන්න වෙලා නැහැ. අද නම් හොඳට ඇවිද්දා. මම ගත්තා. මම රෝසස් ගත්තා. මේක රෙඩ් රෝසස් නෙමෙයි ටිකක් පින්ක්. ඒක මම කැම්පින්. සකවන්නේ. මට කැන්ඩරනා මේ මට පේ කරන එක ප්‍රශ්නයක් නැහැ. මම try කරා පාරක් වලට් එකෙන් ඒකෙන් කාඩ් එක දාගත්ත නේ කරගත්ත වැඩ විදිහ. try කරා හරියන පාර හරියන්නේ අන්තිමට account delete කරලා reset කරලා අලුතෙන් accounts හදාගෙන කොහොම හරි
ඒ කරා. දැන් ප්‍රශ්න. හරි. හරි අන්තන් ගෙදර ආවා. මහන්සි. දැන් මට බෑ. මේවා ලෑස්ති කරන අතරේ මම දැක්ක කායක යනවා. ඉතින් ඒ නිසා මම ඉක්මනට මේ කැන්ඩල්ස් ටික මේ පත්තු කරන්න පටන් ගත්තා. දැන් තව විනාඩියකින් විතර ගෙදරට එනවනේ. පොඩ්ඩක් ඉන්න. ඔය කැමරා ගෙනාවද? එයාට ලොකු ප්‍රශ්නයක් මේ මොකද අද මේ කෑම ඕඩර් කරලා හදිස්සියේ ගේන්න කිව්වේ මේ මොකද්ද අද ස්පෙෂලිස්ට් එක මොකක් හරි යාට අඩේ එක අමතක වෙලාද බර්ත්ඩේ එක නම් තව දවස් දෙකක් තියෙනවනේ. ඉතින් එහෙම එකේ එයා කල්පනා කර කර ඉඳලා මොකක් හරි මට අමතක වෙච්ච දවසක්ද මොකද්ද විශේෂත්වය කියලා. එයාට හිතිලා නැහැ මෙහෙම එකක් කියලා. Going. Surprise! ගත්තා. ඔයා 10 වෙනිදාට යන්නේ නැහැ නේද? ඒක නිසා මම අද ගත්තා. සල්ලි තියෙනවනේ. සල්ලි තියෙනවනේ. Happy birthday. මොකද මේ? ඉතින් ලස්සනයි. මට මේ බැලුන් ගන්න බැරි විදිහක් නැහැ අරක උස්සන්න බෑ. මං ගිහිල්ලා ගෙනාවා. කොහේ යන්නේ ඉන්නේ? මම බර්න්සයිඩ් විලේජ් ගියා. මට තුනක්. වයි. ඒ සල්ලි දෙන්නේ මට. ඉතින් ගිහුව කාඩ් එක මොකද? ඒවා ඉතින් මට මොලේ තියෙනවනේ. මට මොලේ තියෙනවා. කාඩ් එක ඒකනේ මම නම්බර් එක ගත්තනේ ආ. මං කිව්වේ මට මතක වෙහින් තියෙන. කේක් එක නේද? කේක් එක ගෙනාවා. තමලා ඕක කරා. ඔව්. ඒක නම් මොකද කරන්නේ? ඉතින් උදේ දැක්ක දුවලා හෙට මෙහෙට මොකද දැන්නේ මොකද අරගෙන ගියා. හරි එන්න බර්ත්ඩේ කේක් කපමු. අත ලයිට් එක ඔෆ් කරන්න. සර්ප්‍රයිස් එක 100ක් හරි ගියේ නෑ. මොකද මේ කෑම එක ගේන්න කිව්වනේ. අනේ ඒක ලස්සනයි. මේක නේ. Fly me to the moon and let me play among the stars. Let me see what spring is like on Jupiter and Mars. In other words, hold my hand
the words I love you. හරි දැන් කියනවා හෙට ඔෆිස් යනවා කියලා. ඔව්. දවස ගොඩක් හොඳයි.